रुसिया युक्रेन युद्ध भीमी युक्रेन सेबलुंट मारांतिक हानि सिद्ध करंड रुसिया बहुल वशी रिक्तक बोंब इहमतनेतम वैक्यूम बोंब भाविता करना रुसियानु आरक्षकांशवले प्रधानी वेलरी गेरसिमो पसुगियदा प्रकाशकला ओंगे में वैक्यूम बोंब प्रहारवली मैतकदी युक्रेन सेबलुं तुंसियक मरादमंड रुसियानु हमुदावल्ट हैकी उना कियला मे प्रकाशे मुलु लोकेम अवदाने दिनागन्न समत्तुना एकट हेतुने मेवन विट युद्धगटुंवल उपक्रम विनस वेला तीन आकारे वगेम मे उपक्रम वल दिन मानुषीय स्वभावे पवतीन गटलु निसा कोहमुनत मे वेलरी गेरसिमोगे प्रकाशे युक्रेनिय एक हेलाम प्रतिक्षेप कला इतिम मे वार्तावल सत्यासत्यतावे कोहमुनत युद्धभीमेदी मे वैक्यूम बोंब एहेमत नैतम रिक्तक बोंब भाविता कर्ण पार्श्वेट इतामत इहल प्रतिपल लबा देन्नत एवगेम प्रहारेट लक्वेन पार्श्वेट बरपतल हानि सिद्ध करन्नत पुलुवन बोंब विशेषयक इदिन अदवन विट मे बोंब विविधाकारेन मे युद्धभीमेदी भाविता वेनवा मे वैक्यूम बोंब मेतरम्म हानिदायक वेन्न तीन हेतुव तमयि मे बोंबयक पुपुरा यन अवस्थावेदी अवट पवतिन ऑक्सीजन अवशोषणय करमिन दहनय वेन्न तीन हैकियाव इतिन अद वीडियो विन अभी मे वैक्यूम बोंब वल आरंभे एहि क्रियाकारित्वय वगेम रुसियानु हमुदावन युक्रेन हमुदावन्ट एरहिव वैक्यूम बोंब भाविता करन आकारय पिलिबंदव सोया बलमु मे वैक्यूम बोंब थर्मोबैरिक बोंब वशेनुत हंदुन्वनवा इतिन मे बोंब वल इतिहासय देवन लोक युद्धय दक्वा दिव यनवा देवन लोक युद्धावधियेदी जर्मानु भौतिक विद्याज्ञयेक वेच्च मारियो सिपमेय यटते मे वैक्यूम बोंब पिलिबंदव पर्यवेक्षण सिदु वेनवा इन अनतुरुव अमेरिका एक्सत् जनपदय मे वैक्यूम बोंब वलट समान ताक्षणिकयेन युक्त फुअल एयर एक्सप्लोसिव्स एहेमत नैतम FAE वैडि दियुणु करन्न समत् वेनवा मेवा ओन वियट्नाम युद्धयेदी बहुलव भाविता करनवा अमेरिकानु हमुदा वियट्नामयेदी भाविता करपु मे FAE वलट होंदम उदाहरणयक् तमयि CBU-55 කියන ෆුවල් එයා එක්ස්ප්ලෝසිව්ස්. ඉතින් මෙවැනි බෝම්බ වියට්නාම යුද්ධයේ ගැටුම් අවස්ථාවලදී උපාය මාර්ගික වශයෙන් ඉතාමත් වැදගත් වගේම ඉතාමත් හානිදායක ප්‍රහාර සිදු කරන්න සමත් වුණා. එවකට මේ බෝම්බ නිෂ්පාදනය කරලා තිබුණේ ඉතාමත් කාර්යක්ෂම වගේම ඉතාමත් විනාශකාරී ප්‍රහාර සිදු කරන්න. ඇමරිකානු හමුදාවන්ගේ FAE වල සාර්ථකත්වයත් සමගම එවකට अमेरिकाव समग अवितरंगेक यदिल हिटपु सोवियत विद्याज्ञयन् तमन्गेम FAE ताक्षण्यन् वेडि दियुणु करन्न कटियुतु आरंभ करनवा मे अणुव सिदुवुणु परीक्षण यटते तमन्गेम FAE निर्माणय करन्न सोवियत विद्याज्ञयन्ट वेडि कालयक् गत वुणे नैह मे यटते ओवुन् तुन्वन परम्परावे FAE युधहिस् निर्माणय करनवा मे ताक्षण्य ओवुन्गे RPOE शेमेल् वेणि अविवल भाविता कला मे अविबल सार्थकत्वयत् समगम तमन् सतुव पवतिन विविध अविपद्धति संदहा मे थर्मोबैरिक युधहिस् भाविता किरीमे हैकियाव पिलिबंदव सोवियत विद्याज्ञयन् रुसियानु हमुदावन् समग पर्यवेक्षण सिदु करनवा मीट उदाहरणयक् वशयेन् ओवुन् सतुव पवतिच्च RPG-7 अविवली TBG-7V केन थर्मोबैरिक ग्रेनेड भाविता करला पहर देन्न तियेन हैकियाव ओवुन् अत्हदा बैलुवा इतिन् मे वगे රටවල් ගණනාවක් සිදු කරපු වැඩි දියුණු කිරීම අනුව මේ වන විට ලෝකයේ පුරා යුද ගැටුම් වලදී මේ තර්මොබැරික් අවි එහෙමත් නැත්නම් මේ වැකියුම් බෝම්බ බහුල වශයෙන් යොදා ගැනීම සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මේ අවි වල පවතින අධික විනාශකාරී ස්වභාවය නිසා මේ අවි භාවිතය මානව හිමිකම් ක්‍රියාකාරීන්ගේ දැඩි දෝෂ දර්ශනයට ලක් වෙනවා. පසුගිය කාලයේදී මියන්මාර් අර්බුදයේ අතරතුර සිදුකල ගුවන් ප්‍රහාරයක් සඳහා මේ තර්මොබැරික් අවි භාවිතය සිදු වුණා. ඉතින් මෙම ප්‍රහාරයෙන් විශාල සිවිල් ජීවිත ප්‍රමාණයක් නැති වුණා. ඉතින් මේකත් මේ මානව හිමිකම් කඩකිරීමක් යටතට තමයි සැලකුණේ. ඉතින් යුක්‍රේන යුද්ධයේදී රුසියානු හමුදාවන් අද දක්වාම මේ තර්මොබැරික් අවි Tamange ප්‍රහාර සඳහා යොදා ගන්නවා. ඉතින් මේ ප්‍රහාර වලින් යුක්‍රේන සෙබළුන්ට වගේම ඔවුන්ගේ දේපළවලටත් ඉතාමත් විනාශකාරී හා මාරාන්තික ප්‍රහාර සිද්ධ වෙනවා. मे वैक्यूम बोंब वल युद्धभीमे क्रियाकारित्वे गेन कथा करनुकोट मेक विल्ला इंधन वायु मिश्रणयक् भावितेन
ඉතාමත් විනාශකාරී පිපිරීම් සිදු කරන එක්ස්ප්ලෝසිව් ඇමියුනිෂන් විශේෂයක්. ඉතින් මෙවැනි බෝම්බවල සාමාන්‍ය 100ට 100ක ආසන්න අනුපාතයකින් ඉන්ධන අඩංගු වෙනවා. ඉතින් මේ නිසා මීට සමාන බරකින් යුක්ත සාමාන්‍ය බෝම්බයකට වඩා මේ තර්මොබැරික් බෝම්බවල එහෙමත් නැත්නම් වැකියුම් බෝම්බවල විනාශකාරී ස්වභාවය ඉතාමත් වැඩි. මෙවැනි බෝම්බයක ක්‍රියාකාරීත්වය ගැන තවදුරටත් කතා කරනකොට මෙහි පිපිරීම සිද්ධ වෙන්නේ අදියර දෙකකට. මෙවැනි බෝම්බයක් ඉලක්කයක් මත පතිත වුණාම පළවෙනි අදියර යටතේ වායු, ද්‍රව හෝ එක්ස්ප්ලෝසිව් පවුඩර් අඩංගු ඒරෝසෝල් ක්ලවුඩ් එකක් ක්ෂණිකව මේ ඉලක්කයවට විසිර යනවා. ඉන් අනතුරුව සිදුවන දෙවන අදියර යටතේ මේ විසිරී ගිය ඉන්ධන වලාව ඉතාමත් අධික තාපයකින් යුක්ත ප්‍රබල පිපිරවීමක් ඇති කරමින් ක්ෂණිකව දැවිලා යාම සිද්ධ වෙනවා. ඉතින් මෙහිදී ඉතාමත් ප්‍රබල ෆයර්බෝල් එකක් නිර්මාණය වෙනවා. ඉතින් මෙලෙස සිදුවන පිපිරීම අවස්ථාවේදී මේ අවට පවතින ඔක්සිජන් අවශෝෂණය වෙමින් දහණය වීම සිද්ධ වෙනවා. මෙලෙස අවට පවතින ඔක්සිජන් දහණය වීම නිසා ඉතාමත් සුළු කාලයක් තුළ මේ ඉලක්කය ආසන්නයේ රික්තක ස්වභාවයක් ඇති වෙනවා. ඉතින් මේ නිසා තමයි මේ බෝම්බ රික්තක බෝම්බ, එහෙමත් නැත්නම් වැකියුම් බෝම්බ ලෙස හඳුන්වන්නේ. මෙවැනි බෝම්බයක් පුපුරා යාමේදී ඇතිවන ප්‍රබල පිපිරීම නිසා ඉතාමත් පහසුවෙන් මේ අවට පවතින ගොඩනැගිලි උනත් විනාශ කරන්න හැකියාව තිබෙනවා. ඉතින් මෙවැනි ප්‍රහාරයකට ලක්වන සෙබළුන්ට සිදුවන්නේ ඉතාමත් මාරාන්තික හානි. මොකද යුද බිමේ නිර්මාණය කළ තිබෙන බංකර වැනි ආරක්ෂිත ස්ථාන මෙවැනි ප්‍රහාරයකින් ආරක්ෂා වීම සඳහා කොහෙත්ම සුදුසු වෙන්නේ නැහැ. මේ බෝම්බයෙන් ඇතිවන අධික විනාශකාරී ස්වභාවයට වගේම තුවාල වීම වලට හේතුව තමයි මේ පිපිරීමේදී ඇතිවන රික්තක අවස්ථාව. නගරබද සටන්වලදී මේ වැකියුම් බෝම්බ යොදාගෙන සිදු කරන ප්‍රහාර ඉතාමත් ඉහළ ප්‍රතිඵලදායී බවක් පෙන්වනවා. මොකද මෙවැනි නගරබද සටන් භූමිවලදී සතුරන් සැඟවිලා ඉන්නේ මේ අවට පවතින ගොඩනැගිලි වැනි සංගෘත ස්ථානවල. ඉතින් මෙවැනි ස්ථානවලට අනිකුත් අවි යොදාගෙන සිදු කරන ප්‍රහාරවලට වඩා මේ වැකියුම් බෝම්බ, එහෙමත් නැත්නම් මේ තර්මොබැරික් අවි යොදාගෙන සිදු කරන ප්‍රහාර ඉතාමත් පහසුවෙන් මේ සතුරන්ට හානි සිදු කරන්න සමත් වෙනවා. ඉතින් මෙතෙක් වෙලා මේ වීඩියෝවේදී කතා කරපු ආකාරයටම මේ අවිය කොතරම් භයානක වුණත් අද දක්වාම මේ අවිය නිශ්චිතව තහනම් කරපු නීතියක් ලෝකේ සම්මත වෙලා නැහැ. නමුත් මෙවැනි අවි මගින් සිවිල් ජනතාව ඉලක්ක කරලා සිදු කරන ප්‍රහාර අනිවාර්යෙන් ජිනීවා සම්මුතියන් යටතේ යුදාපරාධ ගණයට සැලකෙනවා. ඉතින් මේ තර්මොබැරික් අවි භාවිතය සම්බන්ධව මෙතරම් විවාදාපන්න අවස්ථාවක් පවතිනකොට රුසියාව ඉතාමත් සාර්ථකව යුක්‍රේනයේදී ඔවුන්ගේ ප්‍රහාර සඳහා මේ තර්මොබැරික් අවි භාවිතා කරනවා. අපි මින් පෙර වීඩියෝකදී කතා කරපු ටොස් 2 වැනි රුසියානු අවි පද්ධතිවල මේ තර්මොබැරික් අවි තමයි භාවිතා වෙන්නේ. ඉතින් රුසියානු හමුදා යුක්‍රේනය තුලදී මේ වැකියුම් බෝම්බ භාවිතය ගැන කතා කරනකොට අපි වීඩියෝවේ මුලදීම සඳහන් කරපු ආකාරයට රුසියානු හමුදා ප්‍රධානියෙක් වෙන වැලරි ගැරසිමොව් පසුගියදා ප්‍රකාශ කරා ඔවුන්ගේ නිරවද්‍ය වැකියුම් බෝම්බ ප්‍රහාරයකින් යුක්‍රේන සෙබුන් 300ක් මරා දමන්න සමත් වුණා කියලා. ඉතින් මේ ප්‍රහාරය සිද්ධ කරපු ස්ථානය පිළිබඳව නිශ්චිතව සඳහන් කළා නැහැ. කොහොම වුණත් මේ ප්‍රකාශයේදී ඔහු සඳහන් කළා යුක්‍රේන විශේෂ බුද්ධි ඒකකයක් වන ක්‍රැකන් කියන ඒකකයට අයත් සෙබළුන් ඉලක්ක කරලා මේ ප්‍රහාරය සිද්ධ කළා කියලා. මේ පිළිබඳව අදහස් දක්වපු යුක්‍රේන හමුදා මාධ්‍ය ප්‍රකාශක සඳහන් කළේ මේක සම්පූර්ණයෙන්ම අසත්‍යක් බවත් මේක රුසියාව සිදු කරන තවත් ප්‍රොපගැන්ඩා කැම්පේන් එකක් විතරයි කියලා. නමුත් රුසියානු හමුදා ප්‍රධානියෙක් වෙච්ච ඇලෙක්සි කිම් මේ සිද්ධිය පිළිබඳව ප්‍රකාශ කරමින් සඳහන් කළේ මෙහිදී ටොන් 1.5ක වැකියුම් බෝම්බයක් මේ ක්‍රැකන් විශේෂ බුද්ධි ඒකකයේ සෙබළුන් ඉලක්ක කරලා පතිත කළා කියලා. ඉතින් මේ යුක්‍රේන යුදබිමේදී තර්මොබැරි කවි භාවිතය පිළිබඳව ඔබේ අදහස කුමක්ද? යුක්‍රේන යුද්ධය සහ ඊශ්‍රායල හමාස් ගැටුමේ නවතම තොරතුරුත් එක්ක නැවතත් හමුවෙමු. මෙවැනි වීඩියෝ නැරඹීමට අපගේ channel එක අදම subscribe කරලා තියාගන්න.